बेस्ट मम डाड दर्वंट आदर हे दर्वंट कीलाेमोमे दर्वंट इतने बेस्ट मम डाड चल हेमदाम देमोपियांट दिन दर्वंट हे लबादेना सब्सक्राइब सब्सक्राइब बेल आइकन क्लिक करना දරුවන් රැකබලා ගැනීමේදී ටිබෙටන් මිස්ඩම් අපිට ගොඩක් ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. එයාලා කියන මේ සංකල්ප ටික අපිට අපේ ජීවිතයට එකතු කරගත්තොත් අපිට පුළුවන් වෙයි වගකීම් සහගත ස්වාධීන තනින් තීරණ ගන්න පුළුවන් කිසි කෙනෙකුට බරක් නොවන හොඳ වැඩදායි පුරවැසියෙක් සමාජයට පිළිකරන්න. අපි බලමු ටිබෙටන් මිස්ඩම් වලින් මොනවද කියන්නේ කියලා. මේකේ පළවෙනිම අදියර තමයි උපතේ ඉඳලා අවුරුදු 5 දක්වා කාලය. मोलय वर्धन सिद्धवेंगे එයාලට භයානකකම කියන දේ දැනෙන්නේ නැහැ. ගොඩක් භයානක දේවල් උනත් කරන්න පෙළඹෙනවා. මේ නිසාම මේ කාලේ අම්මගිනුයි තාත්තගිනුයි කුටි කනවත් වැඩි. එහෙම නේද? කොහොම වුණත් මේ ටිබෙටන් මිස්ඩම් එක හදත කියන්නේ මේ කාලේ දරුවන්ට දඬුවම් කිරීම, ඒ වගේම දේවල් එපා කීම කරන්න එපා කියලා. ඒකෙන් එයාලා අත්දැකීම් ගන්නවා, ඒකෙන් එයාලා ලෝකෙ ඉගෙන ගන්නවා කියලා තමයි ටිබෙටන් මිස්ඩම් එකේදී අවුරුදු 5 දක්වා කාලය තුල දරුවන් රකබලා ගැනීමේදී අවධානය යොමු කරන්න ඕනේ කියලා කියන්නේ. ඊළඟට අවුරුදු 5 සිට අවුරුදු 10 දක්වා කාලය තමයි ඊළඟ අදියර. මෙන්න මේ අදියරේදී treat the child like a slave කියලා කියන්නේ. ඒකෙන් කියන්නේ දරුවට මේ කාලෙදී වහලෙකුට වගේ සලකන්න කියලා. මේකෙන් අදහස් කරන්නේ නෑ දරුවට ගහලා මරව මරව වැඩ ගන්න කියලා. මේකෙන් ඇත්තටම අදහස් කරන්නේ දරුවන්ගෙන් වැඩ ගන්න කියලා. අපිට මේ කාලේ වෙදි දරුවන්ට පුළුවන් පොඩි පොඩි ටාස්ක් බාර දෙන්න. ඒ කියන්නේ පොඩි පොඩි වැඩ බාර දෙන්න පුළුවන්. මෙන්න මේ දේ කරන්න කියලා අපිට දරුවට බාර දෙන්න පුළුවන්. මේක හරිම වැදගත් වෙනවා එයාලා වගකීම් සහගත වීමට. ඒ වගේම ස්වාධීන දරුවෙක් විදියට ගොඩනගෙන්නත් මෙන්න මේක ගොඩක් වැදගත් වෙනවා. අනිත් එක තමයි මෙන්න මේ කාලේ වෙදි දරුවගේ බුද්ධිය වර්ධනය වීම සහ තර්කානුකූල හැකියාව ගොඩක් වර්ධනය වෙන කාලයක්. එනිසාම දරුවෙකුට තනියෙන් දේවල් කරන්න දුන්නාම එයාලා ඒකෙන් ඉගෙන ගන්න ප්‍රමාණය ගොඩක් වැඩි. අපි හිතමු දරුවෙකුට බාර දීපු වැඩක් එයාලට කරගන්න තරම් දැනුමක් නැහැ කියලා. මෙන්න මේ වෙලාවේදී අපිට පුළුවන් ඒකට දරුවට අවශ්‍ය දේවල් කියලා දෙන්න. මෙන්න මේ විදියට කරන්න කියලා. එහෙම නැතුව අපි ඒ දේ දරුවට කලින් කරන්න ගියොත් එයා ඒ දෙන් කිසිම දෙයක් ඉගෙන ගන්නේ නැති වෙනවා. මෙන්න මේ ටිබෙටන් විස්ඩම් එකේදී කියනවා දෙමෝපියෝ රජෙක්ගේ ඉඳලා වහලෙක් දක්වා මෙන්න මේ ක්‍රියාවලිය හරියට මාරු වීම සිද්ධු වෙන්නේ නැත්තම් ඒ වගේ වෙලාවක තමයි වැඩිහිටියෝ උනත් ළමයින් විදියට හිතන පිරිසක් බිහි වෙන්නේ කියලා. ඒක ඇත්ත නේද? අපිටත් සමාජය දකින්න පුළුවන් ඇඟින් පතෙන් උස මහත් වුණාට පුංචි බබාලා වගේ හිතන කිසිම තීරණයක් ගන්න බැරි අය. ඉතින් මෙන්න මේ වගේ අය බිහි වෙන්නේ මෙන්න මේ කියන රජෙක්ගේ ඉඳලා වහලෙක් දක්වා මෙන්න මේ ක්‍රියාවලිය හරියට මාරු වීම සිද්ධ වුණේ නැතොත්. ඒ කියන්නේ දෙමෝපියන්ගේ අතේ ලොකු කාර්යභාරයක් තියෙනවා ළමයේ ස්වාධීන වගකීම් සහගත සහ තීරණ ගන්න පුළුවන් පුරවැසියෙක් බවට පත් කරන්න. අවුරුදු 10 සිට 15 දක්වා කාලය තමයි තෙවන අදියර. මේකෙදි කියන්නේ treat the child like an equal කියලා. ඒ කියන්නේ සමතත්වේලා දරුවන් සලකන්න කියලා. මොකද්ද මේකෙන් කියන්නේ? පළවෙනි අදියර දෙක හරියටම ක්‍රියාත්මක වුණා නම් දරුවෝ දන්නවා දෙමව්පියන් කියන්නේ තමන්ට වඩා අත්දැකීම් තියෙන තමන්ට වැරදුනොත් දෙයක් අහගන්න පුළුවන් කිරිසක් කියලා. ඒ වගේම දෙමව්පියෝ බොහොම මිත්‍රශීලී තමන් එක්ක ළඟින් ඉන්න යාළුවෝ වගේ කියලා මෙන්න මේ කාලෙදි දරුවෝ දන්නවා.
අනිත්ක මේ කාලෙ වෙද්දි දරුවන්ගේ විශේෂත්වය තමයි එයාලට ස්වාධීන තීරණ තියනවා මේ කාලෙදී. අපි හැමෝම දන්නවා මේ කාලෙට කියන්නේ නාහිට අහන්නති කාලේ කියලා. ඒකට හේතුව තමයි එයාලට ස්වාධීන තීරණ මතිමතාන්තර තියෙන එක. ගොඩක් වෙලාවට දෙමෝපිය කරන්නේ දරුවෝ මේ කාලෙදී හුඟක් පරිස්සම් කරනවා. වැරදි දේවල් වලට යොමු වෙන කාලේ කියලා. ඒ නිසාම ගොඩක්ම අපේ කටෙන් පිට වෙන්නේ එපා කියන වචනේ. එපා එපා කියලා දරුවන්ව තිර කරලම තියාගන්න උත්සාහ කරනවා. හැබැයි මේකේ ප්‍රතිඵලය වෙන්නේ මේ කාලේ දරුවන්ගේ තියෙන හැසිරීම රටාවත් එක්ක එපා කියන දේම කරන්න පෙළඹීම. ඒකත් එක්ක ගොඩක් තදින් දෙමව්පියන් එක්ක තිබිච්ච බැඳීම මේ කාලෙදී දුරස් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳම දේ තමයි දරුවන් එක්ක කතා කරලා එයාලගේ තීරණ වලටත් සවන් දීලා වැරදි දේ ඇයි කියන එක පැහැදිලි කරලා දෙන එක බොහොම කරුණාවෙන්. මේ කාලෙදි ගොඩක් වෙලාවට දෙමව්පියන්ව යාළුවෙක් විදියට තමයි දරුවන්ට අවශ්‍ය වෙන්නේ. ඒ නිසා දරුවන්ට හොඳ යාළුවෙක් වෙලා එයාලගේ තීරණ වලට සවන් දීලා ඒකේ වැරදි අඩුපාඩු කියලා දෙනවා වෙනුවට එයාලට තරවටු කරලා හුඟක් හිර කරන්න යන්න එපා. ඒකෙන් ඔයාලගේ තියෙන බැඳීම පළිදු වෙන්න පුළුවන්. මෙන්න මේ විදියට කරොත් දරුවන් සමාජයේ අනෙක් පුද්ගලයන් අතර තමන් ගැන අභිමානයකින් යුක්තව කටයුතු කරන්න පටන් ගන්නෙවි. මේක දරුවගේ මුළු ජීවිත කාලෙටම හුඟක් වැදගත් වෙන දෙයක් වේවි. මේ හැම දෙයකින්ම දරුවන්ගේ ස්වාධීනත්වය ගොඩනගෙනවා. ඒ වගේම යාළගේ ආත්ම විශ්වාසය, තනියෙන් තීරණයක් ගැනීමට හැකියාව වගේ දේවල් ගොඩනගෙනවා. හතරවෙනි අධ්‍යයනයේදී යාළ කියන්නේ ට්‍රීට් ද චයිල්ඩ් විත් රෙස්පෙක්ට් කියලා. ගෞරවයෙන් යුක්තව තමයි දරුවන් සලකන්නේ. අපි අර කතා කරපු අධියර තුනම පහු කරලා ආපු දරුවෙක් නම් මේ වෙනකොට සමාජය ගැන හොඳ දැනීමක් තියෙන තමන්ගේ දෙමව්පියන් ගැන හොඳ අවබෝධයක් තියෙන දරුවෙක් වෙන්නම ඕන. ඉතින් මේ කාලෙදී කරන්න ඕන දරුවෙක්ව තනි පුද්ගලෙක් විදියට සලකලා එයාට සමාජයේ හැසිරෙන්න ඉඩ දෙන එක. ඒ වගේම දෙමව්පියන් සහ දරුවන් අතර ගොඩනගාගත්තු අර මිත්‍රශීලී සම්බන්ධතාවයත් ගොඩක් වැදගත්. එයාලගේ ජීවිතයේ ඇති වෙන ගැටලු විසඳගන්න එයාල මේ කාලෙ වෙද්දි තනියම උත්සාහ දරයි. එහෙම බැරි වුණොත් එයාල දන්නව අනිවාර්යයෙන්ම එන්න තනක් තියනවා කියලා. ඒ තමයි තමන්ගේ අම්මා තාත්තා. ඒ නිසා මෙන්න මේ විදියට අපිට පුළුවන් නම් දරුවෙක් රකබලා ගන්න, දරුවෙක් කුස්මහත් කරන්න, ඒ වගේ දරුවෙක් රටට කවදාවත් බරක් වෙන්නේ නැහැ. බොහොම ස්වාධීන තනි තීරණ ගන්න පුළුවන්, කොන්ද කෙලින් තියාගෙන වැඩ කරන්න පුළුවන්. ඒ වගේම අනුන් ගැන දැනෙන සහකම්පනය තියෙන ආත්ම විශ්වාසයකින් යුක්ත දරුවෙක් අපිට සමාජයට බිහි කරන්න පුළුවන්. මෙන්න මේ විදියට අපිට දරුවෙක් හදා ගන්න පුළුවන් නම්. ඉතින් මම ආරාධනා කරන ඔයාලා හැමෝටම මේ ගැන ඔයාලගේ අදහස් අපිත් එක්ක බෙදා ගන්න කියලා. මේ වීඩියෝ එක තවත් කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. අයබෝවන්.